සුබ දවසක් සෑම දෙනාටම. අද මම පෙන්වන්න යන්නේ මා විසින් සාදා HTML, CSS, JavaScript භාවිතා කරමින් මා විසින් සාදාගත් 2D ගේමයි. හරි, අපි වීඩියෝ එකට යමු. හරි, මම වීඩියෝ එකට යන්න කලින් මේ 2D game ගැන පොඩි විස්තරයක් කරන්න. ඔබට මේ ගේම දිනීමට අවශ්‍ය නම් නිම නයිට්වරයා මෙම ගේම ආරම්භ කිරීමට නම් එන්ටර් බටන් එකේ එබිය යුතුයි. හරිද? ඊට පස්සේ මෙම එන්ටර් බටන් එකේ එබීමෙන් පසු මෙම උඩ ටයිමර් එක පටන් ගන්නවා. ඊට පස්සේ මෙම නයිට්වරයා ගොස් මෙම සොම්බිව මරා දැමිය යුතුයි. ඔබට ටයිම් එක ඉවර වෙන්න කලින් සොම්බිව මරා දැමීමට හැකියාවක් ලැබුණොත් you won කියලා වැටෙනවා. හැබැයි ඔබට ටයිම් එක ඉවර වෙන්න කලින් ඔබට මේ සොම්බිව මරා ගැනීමට හැකියාවක් නොලැබුණොත් ගේම් ඕවර් යැයි වැටෙනවා. හරි, අපි පටන් අරගෙනම බලමු. මේ ඉහත පෙන්වන ආකාරයට ඔබට සොම්බිව මරා ගැනීමට හැකියාවක් ලැබුණොත් you won යැයි පෙන්වනු ලැබේ. ඉන්පසු ඕකේ යන බටන් එක එබීමෙන් පසු නැවතත් රීස්ටාර්ට් වේ ගේම. හරි, අපි ආපහු යමු. හරි, ඔබට ඉහත පෙන්වන ආකාරයට ගේම ටයිමර් එකට අනුව ඉවර ටයිම් එකට කලින් ඉවර කරගන්න බැරි වුණොත්, සොම්බිව මරා ගන්න බැරි වුණොත් ගේම් ඕවර් යැයි පෙන්වනවා. ඒ කියන්නේ ඔබ ගේම් එක පරාදයි. ඊට පස්සේ ඕකේ බීම මගින් ආපහු ගේම් එක මුලටම වැටෙනවා, රීස්ටාර්ට් වෙනවා. හරි, අපි බලමු මේ ගේම් මං හදාගත්තේ කොහොමද කියලා. මෙන්න මගේ HTML, CSS, JavaScript. මෙන්න මගේ ස්ටාර්ට් ටැග් එක, මෙන්න මගේ HTML close tag එක, මෙන්න මගේ හෙඩ් එක, මෙන්න මගේ බොඩි ටැග් එක. හරි, අපි බලමු CSS මගින් තමයි මම මගේ කැරක්ටර්ස් ලා සේරම ඩිසයින් කර ලස්සන කරගත්තේ. හරි, මෙන්න මේ ආකාරයට JavaScript මගින් තමයි මම මගේ කැරක්ටර්ස් ලගේ ඇනිමේෂන් සියල්ලම හදාගත්තේ. මේ idle animation එක, මේ රන් ඇනිමේෂන් එක, මේ ඇටැක් ඇනිමේෂන් එක, මේ ටයිම් එක මං හදාගත්ත ආකාරය, මේ ප්ලේ ඉවෙන්ට් කියන මේ ෆන්ක්ෂන් එකෙන් මං හදාගත්තේ මේ මගේ කී එකට අනුව වැඩ කරන එන්ටර් කී එකට අනුව ස්පේස් කී එකට අනුව මේ සියල්ලම වැඩ වෙන ආකාරයට. හරි,